අයබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් මගේ වීඩියෝ channel එකට ආපු ඔයගොල්ලෝ හැමදෙනාම මම අද ඔයගොල්ලන්ට කියන්න යන්නේ දැන් හැමතැනම කතා වෙන මේ සෝලා පිළිබඳව. දැන් හැමතැනම හැමෝම කතා වෙන දෙයක් තමයි සෝලා on grid system එක. ඉතින් මේක ගොඩක් ගෙවල් වලට single phase තියෙන ගෙවල් වලට 5 kilowatt high කරනවා. ඊට පස්සේ 3 phase තියෙන ඒවට 10 kilowatt වල ඉඳලා ඊට ඉහළට ඉතින් මේ high කරනවා. දැන් අලුත්ම trend එක තමයි ඉතින් මේ J solar දාලා Solex වගේ හොඳ inverter දාලා 2.2 kilowatt 3.3 kilowatt වගේ ඉතින් ගොඩක් රැල්ලට එන business එකක් තමයි මේ solar system එක. ඉතින් මම මේ ඔයගොල්ලන්ට කියන්නේ අද කියලා දෙන්න යන්නේ මේ විදියට. දැන් මම ගෙනාපු මේ solar panel ටික තමයි මේ ඔයාලට තියෙන්නේ. ඉතින් මේ solar panel high කරනවා කියන එකත් ඒක ලේසි නෑ හිතන තරම්. ඉතින් මේකට ගොඩක් දේවල් බලන්න තියෙනවා. ඔයාලට තේරෙනවා මේ solar panel එකේ දිග ගත්තම මෙන්න මේ විදියට මේ මම මේ බලන්න මේ දිග තියෙනවා අඩි අඟල් 64ක් තියෙනවා. එතන මේ පැනල් එකේ මේ පළල 49යි අඟල් තියෙනවා. එතකොට 49යි 46යි අඟල් වගේ තියෙනවා පළල. එතකොට අපි මේකේ දිග බැලුවාම දිග තියෙනවා මේ සෝලර් පැනල් එකේ අපි තියලා බලමු මෙතෙන්ට. එතන තියෙනවා අඩි 7ට අඟල් 3ක් අඩුවෙන් තියෙනවා. එතකොට 6යි අඟල් 9ක් තියෙනවා මේ සෝලර් පැනල් එකේ දිග. එතකොට බලන්න එතකොට මේ අඩි 6කට වැඩි අඩි 3කට වැඩි 4ට පොඩ්ඩක් අඩු පැනල් තමයි මේ අපි වහලට දාන්නේ. ඉතින් මේකේ බරත් කිලෝ 30ක් 35ක් අතර බරක් තියෙනවා මේ එක සෝලර් පැනල් එකක්. ඉතින් 5 කිලෝවට් වගේ දානවා නම් මේ වගේ සෝලර් පැනල් 9ක් විතර දාන්න ඕන. 10ක් 9ක් දාන්න ගොඩක් අය දාන්නේ 9යි. එතකොට මේ වාගේ පැනල් 9ක් මෙන්න මේ වගේ මේ පැනල් 9ක් අපි දාන්න ඕන වහලට. ඊට අමතරව තමයි මේ ඉන්වර්ටර් එක. ඉතින් ඔයාලට පේන ඇති මේ මම ගත්ත ඉන්වර්ටර් එක මේක බ්‍රෑන්ඩ් එක තමයි Sunwax කියන්නේ. එතකොට ඒ ඉන්වර්ටර් එක ඔයාලට පේන ඇති මෙතන මේ Sunwax ඉන්වර්ටර් එක මම මේක ඕපන් කරලා පොඩ්ඩක් පෙන්නන්නම්. ඒ කියන්නේ ඉන්වර්ටර් එකක් කියන්නේ මොකද්ද මොන වගේ එකක්ද කියලා ඔයගොල්ලන්ට පොඩි අදහසක් ගන්න ඕන හින්දා මම මේ විදිහට ඉන්වර්ටර් එක පොඩ්ඩක් පෙන්නන්නම්. ඊට පස්සේ මෙතන ඉඳන් මේ මම මේ පැනල් ටික හයි කරලා ඒවා වයර් කරලා ඉන්වර්ටරයට ගෙනල්ලා වයර් කරලා කනෙක්ට් කරලා කොහොමද විදුලි බල මණ්ඩලයට අපි සම්බන්ධ කරගන්නේ ඊට පස්සේ කොහොමද අපේ ප්‍රතිඵල මේවා ලැබෙන්නේ කියලා දක්වා ඉදිරියට මම ඕගොල්ලන්ට විස්තර ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න ඕගොල්ලන්ට. එතකොට තේරෙයි මේ ලක්ෂ ගණන් මිල දීලා ගොඩාක් වියදම් කරලා අපි මේ හයි කරන සෝලර් පැනල් වල සිස්ටම් එක ගැන ඕගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන්. ඉතින් මේ සෝලර් පැනල් හයි කරන්නත් ලොකු මුදලක් අය කරනවා මේ දැන් ලංකාවේ. ඇත්තටම 5 කිලෝවට් සෝලාර් එකක් ලක්ෂ 9 ඉඳන් ලක්ෂ 12 13 වෙනකන් කට්ටිය ප්‍රයිස් කරනවා. එතකොට ඇයි මේ ප්‍රයිස් වල වෙනසක් තියෙන්නේ? මොකද්ද මේකට හේතුව කියලත් මම ඕගොල්ලන්ට යම්කිසි පැහැදිලි කිරීමක් මේ වීඩියෝ එකත් එක්ක කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක තමයි මම ගත්ත ඉන්වර්ටර් එක. මේ ඉන්වර්ටරේ මෙතන මේ කළු පාට තියෙන තැන ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. මේක ඉන්වර්ටර් ඔන් කරාට පස්සේ එතන ඩිස්ප්ලේ වෙනවා. පොඩියට මේ තියෙන ඉන්වර්ටරේ යටපැත්ත. ඉතින් මේකේ මේ ඔන් ඔෆ් ස්විච් එකක් තියෙනවා. සෝල් එකෙන් දෙන ලයින් එක තියෙනවා. සෝල් එකෙන් අවුට් කරන ලයින් එක තියෙනවා. ඒ වගේම මේ සෝල් එක නෙට්වර්ක් එකට කනෙක්ට් කරන කනෙක්ටර් එක තියෙනවා. එතකොට අපි බලමු මෙන්න මේ සෝලර් එක කොහොමද අපි මම අරන් තියෙන JA
සෝලා කියන අර සෝලා පැනල් ටයිප් එකේ මගේ ළඟ තියෙන N ටයිප් එක normal එක. ඉතින් මේ සෝලා පැනල් 9 වහලේ සවි කරලා කොහොමද වයර් ටික අරගෙන මේ ඉන්වර්ටරයට සම්බන්ධ කරලා ඉන්වර්ටරෙන් පස්සේ අපි කොහොමද ඉන්වර්ටර සම්බන්ධ කරන්නේ, එතන කොහොමද මේ වැඩ ටික වෙන්නේ කියලා ඕගොල්ලන්ට දාලා අදහසක්, ඒ කියන්නේ මොන බඩුද පාවිච්චි කරන්න පුළුවන් ඕනන්නේ කියලා පොඩි අදහසක් ගන්න තමයි මම මේ වීඩියෝ එක කළේ. ඉතින් මේකෙදි මම බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ සෝලාවක් මේ ඉන්වර්ටරවත් එහෙම නැතුව මේ බඩු සේල් කරන්න. මම මේකට ඕගොල්ලන්ට ඇත්ත හුදෙක්ම මේ සෝලා සිස්ටම් එක ගැන යම් කිසි දැනුමක් ප්‍රායෝගික කිසි දැනුමක් ඔයාලට ලබා දෙන්න තමයි මම මේ උත්සාහ කරන්නේ. මේක තමයි ඉතින් මේ මං තෝරාගත්ත වහලේ මේ සෝලා පැනල් ටික හයි කරන්න. ඉතින් මේ වහලේ මේ විදිහට මේ සෝලා පැනල් හයි කරන අපේ U bar ටික එලා ගන්න ඕන. ඒකෙත් ඒ තියෙන සෝලා පැනල් නම් දැන් මෙතන 5 කිලෝවොට් ඉඳ සෝලා පැනල් 9ක් තියෙන්නේ. ඉතින් 9 බැලන්ස් කරලා මේ විදිහට හරහට එලාගත්ත බාර් ටික එල්ලලා හයි කරගත්ත බාර් ටිකට අපි මෙන්න මේ විදිහට මේ පැනල් ටික අරගෙන තියා ගන්නවා. ඉතින් මේ පැනල් එක තියෙනකොටත් මේ අපි නම් මේ පැනල් එක තියන්නේ මේ පැනල් එකේ දෙපැත්තක් තියෙනවා, ධන පැත්ත හා ඍණ පැත්ත කියලා. එතකොට අපි මේ ධන පැත්ත උඩට වෙන විදිහට තමයි අපි මේ පැනල් ටික මේකෙදී අවුරගන්නේ. ඉතින් මෙහෙම අවුරගෙන එක දිගට පැනල් ටික අවුරගත්තට පස්සේ ඒකේ ධන වයර් ටික මෙන්න මේ විදිහට එකතු කරලා කනෙක්ට් කරලා අපි මේ පැනල් ටික ළඟට කරලා මේ විදිහට සෙට් කරගන්නවා. ඊට පස්සේ මේ පැනල් එක මැද්දෙන් මේ විදිහට නට් එකක් දාලා මේ පැනල් එක තද කරනවා. මේ පැනල් කොහෙවත් යන්නේ නැති වෙන්න මේකේ තියෙන ක්ලිප් ටිකෙන් අපිට පුළුවන් මේ බාර් එකට තද කරන්න. ඊට පස්සේ අපි කරන්නේ මේ පැනල් එකේ යටින් මේ වයර් ටික ඔක්කොම කනෙක්ට් කරලා ධන වයර් එකට ඍණ වයර් එක කනෙක්ට් කරනවා. අපි අර බැටරි ටෝච් එකට ඉස්සර බැටරි දානවා වගේ ධන පැත්තට ඍණ වයර් එක සෙට් කරනවා. මේම මේ පේලි දෙකේම අපි සෙට් කරගෙන ඇවිල්ලා එක කෙරවලක් ඍණ වයර් එකේ එක කෙලවරක් විදියට පල්ලහැට වයර් එක දා ගන්නවා. ධන පැත්තනොත් එක වයර් එකක් අපි පල්ලහැට දා ගන්නවා ඉන්වර්ටරේ හයි කරන තැනට මෙතන ඉඳලා. ඊට පස්සේ මේ තියෙන සෝලා වයර් පැනල් එකේ වයර් අරගෙන පල්ලා ඉන්වර්ටර් හයි කරන තැන. ඉතින් මෙතන තමයි ඉන්වර්ටර් හයි කරන්නේ. මොකද මේ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකේ මීටරෙත් මේ කිට්ටුවෙන් තියෙන හින්දා මේ විදියට බිත්තියට අපි ඉන්වර්ටර් එල්ලා ගන්නවා. ඊට පස්සේ මේ තියෙන අපි ඒ සඳහා පාවිච්චි කරන ආයුධ දැන් මේ සෝලා පැනල් ටික ෆික්ස් කරලා ඉවරයි වහලේ උඩ. ඊට පස්සේ අපි ඒ සෝලා පැනල් ටික මෙහෙම පල්ලහැට දාගන්න වයර් ටික මේ සෝලා පැනල් ටික ඔක්කොම බොඩි එර්ත් කරලා එර්ත් වයරකුත් එක්කම වයර් 3ක් පල්ලහැට ගන්නවා. අරගෙන මෙන්න මේ විදිහට ඉන්වර්ටර් කනෙක්ට් කරනවා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියන්නම් ඉන්වර්ටරේට කොහොමද මේ ඩ්‍රෝවින් එකට අනුව සෝලා පැනල් ටික කනෙක්ට් කරන්න කියලා.